Alumex within dwelling. Gatta tibba haikala. මේ තියෙන්නේ dwelling room door එක. Aluminium නිෂ්පාදනවලට නම් දරාපු Alumex ගෙන එන තවත් විශිෂ්ට නිෂ්පාදනයක්. මේ බලන්න, හරිම සුරක්ෂිත, හරිම ලස්සන seal packaging එකකින් තමයි dwelling room door එක ඔබ වෙතට එන්නේ. White finish, wood finish යන නිමාවන් දෙකෙන්ම dwelling room door දැන් ඔබට ලබා ගන්න පුළුවන්. Door එක සමි කරන්න හරිම ලේසි. හැබැයි දොර තියන්න හදන ඉඩ දොරේ ප්‍රමාණයට වඩා උසින් සහ පළලින් උපරිම මිලිමීටර 5 බැගින් වැඩියෙන් සාදා ගැනීම ඉතා වැදගත්. දැන් අපි dwelling room door එක මෙන්න මේ විදිහට box එකෙන් එළියට ගන්නවා. මේ බලන්න, දොර සමි කරන්න අවශ්‍ය හැම දෙම දොරත් එක්කම තියෙන අපූර්ව මේ හැම දෙම internationally reputed brands. දැන් මෙන්න මේ විදිහට අපි දොර මේ පැත්තෙන් ඇතුල් කර ගන්නවා. ඊට පස්සේ දොරේ ඇන සවි කර ගන්න ඕනේ තැන් ලකුණු කර ගන්නවා. දැන් ඒ තැන් වලින් බිත්තිය මේ විදිහට drill කරගෙන wall plug දා ගන්නවා. ආපහු දොර එතනම තියලා ඇන දාලා අවශ්‍ය ප්‍රමාණයට තද කර ගන්නවා. ඊට පස්සේ දොරේ ලොක් එක මේ විදිහට සවි කර ගන්නවා. අන්තිමට මෙන්න මෙහෙම වටේට සිලිකන් දාලා සවි කිරීම සම්පූර්ණ කර ගන්නවා. බලන්න, හරිම පොඩි වෙලාවකින් dwelling room door එක කොච්චර ලස්සනට හයි කරගත්තද කියලා. dwelling room door එකත් එක්ක කාමරේ ලස්සන තවත් වැඩි වෙලා. Alumex within dwelling. Gatta tibba haikala.